අයිබෝවන් ඔයාලා සියලු දෙනාටම. ඉතින් අද අලුත්ම වීඩියෝ එකක් අරගෙන මයික්‍රොසොෆ්ට් channel එකෙන් මම ඔයාලත් එක්ක එකතු වෙන්න ආවා. ඉතින් අද මම මේ පින්තූරේ පේන ලස්සන A-line ගවුම් තමයි මහන්න යන්නේ. ඉතින් මේක මහලා තියෙන්නේ ලොකු බෝරිච්චයක් දෙකක් යොදාගෙන printed linen fabric එකකින්. ඉතින් අපි බලමු මේ ගවුම් මහන්න අවශ්‍ය වෙන මිමි වර්ග ටික මොනවද කියලා. ඉතින් මෙන්න මේ මිමි වර්ග ටික තමයි මේ ගවුම මහගන්න මට අද අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මම මේ අරගෙන තියෙන්නේ මගේ ශරීරයේ මිමි. ඔයගොල්ලෝ මේක මහනකොට ඔයගොල්ලෝ මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ ශරීරයේ මිමි ටික ගන්න. ඉතින් මම මේ ගවුම අද බ්ලොක් එකක් ඇඳලා තමයි මහන්නේ කඩදාසියක. ඒක නිසා අපි බලමු මුලින්ම මේකේ බ්ලොක් එක ඇඳගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි කඩදාසියක් අරගෙන මේ විදිහට උරහිස මිම්ම ලකුණු කරගන්නවා. කඩදාසිය අපි සාමාන්‍ය විදිහට සාමාන්‍ය බ්ලොක් එකක් අඳින විදිහට උඩ රේඛාවේ උරහිස මිම්ම දෙකට බෙදලා ලකුණු කරගන්නවා. මගේ උරහිස මිම්ම අඟල් 14යි. මම ඒක දෙකට බෙදලා අඟල් 7ක් විදිහට මේ විදිහට ලකුණු කරගත්තා. ඊට පස්සේ උරහිස කොන එන තැන ඉඳලා අඟල් 1යි 4න් 3ක් පහළට අපි ලකුණු කරගන්නවා. අපේ උරහිස ඔයගොල්ලෝ හැමෝම දන්නවා ස්ලෝප් එකක් විදිහට තියෙන්නේ. අන්නේ එල උරහිස රේඛාව ලබා ගන්න අපි අඟල් 1යි 4න් 3ක් පල්ලෙහාට ලකුණු කරලා මෙන්න මේ විදිහට උරහිස රේඛාව නැවත ඇඳ ගන්නවා. ඒ ඇඳගත් රේඛාවෙත් අපි උරහිස මිම්ම දෙකට බෙදාගත්ත මිම්ම මේ විදිහට නැවත ලකුණු කරගන්නවා. ඉන්පස්සේ අපි කරන්නේ අපේ අත්කට යට රේඛාව. එහෙම නැත්නම් අපි මේකට රැගල් උස ලකුණු කරනවා කියලා කියනවා. ඒ අත්කට යට රේඛාව ඇඳ ගැනීම සඳහා අපි උඩ ඉඳලා පහළට ඒ අවශ්‍ය උස ලකුණු කරගන්නවා. ඒ අවශ්‍ය රැගල් උස හොයාගන්නේ අපි පපුවට මිම්ම හතරට බෙදලා. මගේ පපුවට මිම්ම වෙල තියෙන අඟල් 36ක්. අඟල් 36 හතරට බෙදුවම අඟල් 9ක් එනවා. මම අන්නේ අඟල් 9 මේ විදිහට උරහිස රේඛාව ලකුණු කරපු මුදුනේ ඉඳලා පහළට ලකුණු කරගන්නවා. ඒක අපිට මේ විදිහට පැන් කීපයකින් ලකුණු කරගන්න පුළුවන්. මම මේ විදිහට තවත් තැනකින් අඟල් 9 උඩ රේඛාවේ ඉඳලා පල්ලෙහාට අඟල් 9ක් ලකුණු කරගෙන මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ තිරස් රේඛාව දිගේ අපි ලකුණු කරන්න ඕනේ අපේ පපුවට මිම්ම. පපුවට මිම්ම හොයාගන්න අපි කරන්නේ අපේ පපුව වටේට අපි මැනලා ගත්ත මිම්ම හතරට බෙදලා ඒකට අපි ඊස් එක කියන්නේ අපේ ඇඳුමේ බුරුල සඳහා අඟල් 1ක් සහ මෙහුම් වාසි සඳහා අඟල් 4න් 3ක් එකතු කරගන්නවා. එතකොට මගේ පපුවට මිම්ම හතරට බෙදුවම මෙන්න මිම්ම අඟල් 9යි. ඒ අඟල් 9ට මම ඊස් එක සඳහා අඟලක් සහ මෙහුම් වාසි සඳහා අඟල් 3 කාලක් එකතු කරගෙන අපි ඒ රේඛාව ලකුණු කරගත්තා. ඊට පස්සේ අපි කරන්නේ අත්කට රේඛාව ඇඳ ගන්න එක. ඒ සඳහා අපි මේ උරහිස කොන ලක්ෂ්‍ය පල්ලෙහා අපි ඇඳගත් රේඛාවට දික් කරගන්න. ඔයගොල්ලන්ට ඒකට විහිද චතුරස්‍රයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒ ඇඳගත් රේඛාවේ මැද ලක්ෂ්‍ය හොයාගන්න. මේ විදිහට ටේප් එක පාවිච්චි කරලා මැද ලක්ෂ්‍ය අපිට හොයාගන්න පුළුවන්. මේ හොයාගත්ත මැද ලක්ෂ්‍යයේ ඉඳලා අපි අඟල් භාගයක් ඇතුල් පැත්තට, කියන්නේ තමන්ගේ පැත්තට අඟල් භාගයක් ලකුණු කරලා ඊට පස්සේ ඒ අඟල් භාගය ලකුණු කරපු ලක්ෂ්‍ය සහ උරහිස මුදුන ලක්ෂ්‍ය දික් කරලා මේ විදිහට පල්ලෙහාට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ රේඛාවේ මැද ඉඳලා අපිට පුළුවන් කර්ව් එකක් විදිහට අත්කට රේඛාව ඇඳ ගන්න. අත්කට කර්ව් රේඛාව මෙන්න මේ විදිහට අපිට ඇඳ ගන්න පුළුවන්. ඕගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් කර්ව් රූලර්ස් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට මේ විදිහට අතින් ඇඳ ගන්න පුළුවන් මේක හැඩ කරලා. ඊට පස්සේ අපි කරන්නේ උරහිසේ ඉඳලා පල්ලෙහාට මේ ලකුණු කරගන්න අපේ බෙල්ල ළඟින්, ඒ කියන්නේ සයිඩ් නෙක් පොයින්ට් එක අපේ බෙල්ල පැත්තේ ලක්ෂ්‍ය හොයාගන්න. මෙන්න මේ සයිඩ් නෙක් පොයින්ට් එක අපි අඟල් 3ක් විදිහට තමයි ගන්නෙ. මුදුනේ ඉඳලා අඟල් 3ක් ලකුණු කරගෙන එතන ඉඳන් පල්ලෙහාට අපි මේ විදිහට උස මිමි ලකුණු කරගන්න. අපි උරහිස සිට ඉන දක්වා උස ලකුණු කරගන්නවා මේ විදිහට. මගේ උරහිස සිට ඉන දක්වා උස අඟල් 16යි. ඒකට අඟල් භාගයක් එකතු කරලා මම අඟල් 16මාරක් විදිහට උරහිස සිට ඉන දක්වා උස ලකුණු කරගත්තා. අඟල් භාගයක් අපි එකතු කරන්නේ මෙහෙම වාසි සඳහා උරහිසට. ඒ අපි අඟල් 16මාර ලකුණු කරගත්ත ඉන ලක්ෂයේ ඉඳලා අපි පල්ලෙහාට ඉන සිට උකුලට අඟල් 8ක් විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ ඉන රේඛාව සහ උකුල රේඛාව දෙකම තිරස් රේඛා ඇඳ ගන්නවා. ඔයගොල්ලන්ට විහිද චතුරස්‍රයක් පාවිච්චි කරලා මේ විදියට තිරස් රේඛා ඇඳ ගන්න පුළුවන්. ඉනේ සිට උකුල දක්වා ඔයගොල්ලන්ට මැනලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අඟල් 8 කියන සම්මත බිම්ම ගන්නත් පුළුවන්. සම්මතින් අපි ඉනේ සිට උකුල දක්වා අඟල් 8ක් තමයි ලකුණු කරන්නේ.
ඊළඟට අපි ඉන රේඛාව වැඳ ගන්නවා. ඉන රේඛාව වැඳ ගන්න අපිට ඉන වටමින්ම අවශ්‍යයි. ඉන වටමින්ම හතරට බෙදලා ඒකට බුරුල සඳහා ඊස් එකට අඟලක් සහ ඩාට් එක සඳහා අඟලක් සහ මැහුම් අස සඳහා අඟල් 3 කාලක් අපි එකතු කර ගන්නවා. මගේ ඉන මින් මැවිලා තියෙන අඟල් 29යි. ඒක හතරට බෙදුවම අඟල් 7යි 4න් 1යි. ඒකට ඊස් එක සඳහා අඟලක්, ඩාට් එක සඳහා අඟලක්, මැහුම් අස සඳහා අඟල් 4න් 3ක් එකතු කරාම මට සම්පූර්ණ ඉන වටමින්ම අඟල් 10ක් විදියට එනවා. මම ඒක මේ විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදියට උකුල වටමින්ම ලකුණු කරගන්නවා. උකුල වටමින්මටත් අපි උකුල වටමින්ම හතරට බෙදලා ඒකට ඊස් එක සඳහා අඟලක් එකතු කරගන්නවා. මෙහුම් අස සඳහා අඟල් 3 කාලක් එකතු කරගන්නවා. මේ උකුල වටමින්ම ඇවිල්ලා තියෙන අඟල් 37 ඒක හතරට බෙදුවට පස්සේ අඟල් 9යි 4න් 1යි. ඒකට මම ඊස් එක සඳහා අඟලක් සහ මෙහුම් අස සඳහා අඟල් 3 කාලක් එකතු කරාට පස්සේ සම්පූර්ණ උකුල වටමින්ම අඟල් 11ක් එනවා. ඒකත් මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව එකතු කරලා මේ විදිහට අපේ සයිඩ් සීම් එකේ නැත්නම් අපේ අංශය රේඛාව මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ ඩාට් එක ලකුණු කරගන්න එක. ඩාට් එක ලකුණු කරගන්න අපි ඩාට් පළල ගන්න ඕනේ. ඩාට් පළල දෙකට බෙදලා අපි මේ විදිහට ඉන රේඛාව සහ මේ වගේ මැද හරියෙන් ටිකක් ලකුණු කරගන්න ඕනේ. ඩාට් පළල මගේ ඇවිල්ලා තියෙන අඟල් 8. එක දෙකට බෙදුවට පස්සේ අඟල් 4යි. මම මේ වගේ මැද ලක්ෂයේ ඉඳලා මැද රේඛාවේ ඉඳලා අඟල් 4ක් මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ උරහිස ඉඳලා අපේ බස්ට් පොයින්ට් එකට උස මේ විදිහට ලකුණු කරගන්න. උරහිස ඉඳලා මගේ බස්ට් පොයින්ට් එකට උස අඟල් 11ක්. මම මේ අඟල් 11 අපේ සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා පල්ලෙහාට ලකුණු කරගත්තා. අන්නේ බස්ට් ලයින් එක අපි අඟල් 11 ලකුණු කරගත්ත රේඛාව ළඟින් මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අන්නේ තිරස් රේඛාවේ ඉඳලා පල්ලෙහාට අපි අර ඩාම් පළල ලකුණු කරගත්තනේ අඟල් 4ක් කියලා. අන්නේ රේඛාව මේ විදිහට කෙලින් රේඛාවක් විදිහට අපි අඟල් 4 ලකුණු කරගත්ත ලක්ෂ්‍ය දිගේ ඉන රේඛාව හරහා පල්ලෙහාට අඳිනවා. අපි ඩාට් එක පටන් ගන්න අපේ බස්ට් ලයින් එකේ ඉඳලා අඟලක් 15න්. එතකොට අන්නේ බස්ට් ලයින් එකේ ඉඳලා අඟලක් 15න් පටන් අරගෙන අපි ඉන රේඛාව වෙනකන් උඩ ඩාට් එක අඳිනවා. ඊට පස්සේ ඉන රේඛාවේ ඉඳලා පල්ලෙහාට අපි මේ විදිහට අඟල් 6ක් අපි පහළ ඩාට් එක ඇඳ ගන්නවා. එතකොට මේ සම්පූර්ණ ඩාට් එක අපිට මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ ඉන රේඛාවේ අපි මැද ලක්ෂයේ ඉඳලා දෙපැත්තට අඟල් භාගය ගානේ ලකුණු කරලා අපි ඩාට් එක සම්පූර්ණ කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඩාට් එක සම්පූර්ණ කරගන්න පුළුවන්. ඩාට් එක කම්ප්ලීට් කරගත්තට පස්සේ අපි කර පළල ලකුණු කරගන්නවා. කර පළල ලකුණු කරගන්න අපි කර වටමින්ම හතරට බෙදලා එකෙන් අඟල් කාලක් අඩු කරගන්නවා. කර වටමින්ම මගේ වෙන තියෙන අඟල් 15 ඒක හතරට බෙදුවට පස්සේ අඟල් 3යි 4න් 3යි එකෙන් අඟල් කාලක් අඩු කරාට පස්සේ අඟල් භාගයක් විදිහට මම කර වටමින්ම ලකුණු කරගන්නවා. ඊපස්සේ අපි කරන්නේ කර ගැඹුර ලකුණු කරගන්න. කර ගැඹුර අපි ලකුණු කරගන්නේ අපි කලින් ලකුණු කරගත්ත සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා අඟල් 3කින් අපි සයිඩ් නෙක් පොයින්ට් එක ලකුණු කරගත්තා. අන්න එතන ඉඳලා පල්ලෙහාට කර ගැඹුර ලකුණු කරගන්නවා. මගේ කර ගැඹුර මම අඟල් 5ක් විදිහට මේ වගේ ලකුණු කරගෙන අපි ඇඳගත්ත කර පළල ලක්ෂයේ ඉඳලා අඟල් 3මාරකින් අපි ඇඳගත්ත කර පළල ලක්ෂයේ ඉඳලා මෙන්න මේ වගේ ඉදිරිපස කර රවුම් කරලා ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ගවුමේ සම්පූර්ණ උස ලකුණු කරගන්නවා. සම්පූර්ණ උස අපි ලකුණු කරගන්නේ අපේ සයිඩ් නෙක් පොයින්ට් එක අපි අඟල් 3න් ලකුණු කරගත්ත තැන ඉඳලා එතන ඉඳලා පල්ලෙහාට සම්පූර්ණ උස ලකුණු කරගන්න. මගේ සම්පූර්ණ උස අඟල් 37යි. ඒකට මම අඟල් 1මාරක් වාටියට එකතු කරලා මේ විදිහට ලකුණු කරගන්නවා. ඒ ලක්ෂ දෙකෙන්ම මම මෙන්න මේ විදිහට තිරස් රේඛා ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ගවුමේ යට කොටස පළල ලකුණු කරගන්න එක. ඒකට අපි මුලින්ම මේ විදිහට අපේ වාටිය ඇඳගත් රේඛා දෙකම පොඩ්ඩක් දික් කරලා ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි වාටියේ රේඛාවේ අපේ උකුල රේඛාව ලකුණු කරපු දුරම අපි වාටියේ රේඛාවේ මුලින්ම ලකුණු කරගන්නවා. මේ විදිහට ඔයගොල්ලන්ට ටේප් එක හරි රූල් එක හරි පාවිච්චි කරලා ඒ දුරම මැනලා මේ වගේ වාටියේ රේඛාවේ ලකුණු කරගන්න පුළුවන්. මම මේ සමාන දුරක් මේ විදිහට වාටියේ රේඛාවේ ලකුණු කරගන්නවා. ඊට පස්සේ
අපේ සාය ටිකක් පොඩ්ඩක් ෆ්ලෑට් ගතියට තියෙනවනේ පොඩ්ඩක් පළල තියෙනවනේ ඒක නිසා අපි තව වැඩිපුර අඟල් දෙකමාරක් මේ රේඛාවට එකතු කරලා මෙන්න මේ විදිහට අපේ අංශය රේඛාව සම්පූර්ණ කරගන්න. උකුල රේඛාව ඉඳලා වාටිය රේඛාවට මේ විදිහට ඇඳලා සම්පූර්ණ කරගන්න. ඊට පස්සේ අපිට උකුල රේඛාව ළඟින් පොඩ්ඩක් මේ විදිහට පැන්සලකින් එතන පොඩි උලක් වගේ ඇවිල්ලා තියෙන නිසා මේ විදිහට එක සොෆ්ට් කරලා අතින් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි වාටිය රේඛාව සම්පූර්ණ කරගන්න හදන්නේ. අපේ වාටිය රේඛාව අපි කොනින්ම අඟල් භාගයක් මේ විදිහට උඩට ලකුණු කරලා එතන ඉඳලා පොඩ්ඩක් රවුන්ඩ් කරලා වාටිය රේඛාව ඇඳ ගන්නවා. එහෙම කරේ නැත්නම් ඔයගොල්ලෝ මේ ගවුම ඇඳලා පස්සේ දෙපැත්තෙන් පොඩ්ඩක් එල්ලෙන ගතියක් එනවා. අන්න ඒක නැති කරගන්න තමයි අපි අඟල් භාගයක් මේ විදිහට අයින් කරගන්නේ. දැන් අපි ඉදිරිපස පළුව සම්පූර්ණ කරගෙන ඉවරයි. අපි මේකෙම තමයි අපේ පිටපස පළුවත් අඳින්නේ. අපිට පොඩි වෙනස්කම් දෙකයි කරන්න තියෙන්නේ. කරවට සහ අත්කටව වෙනස් කරලා ඇඳ ගන්න එක. කරවට වෙනස් කරන්න අපි සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා අඟල් එකමාරක් පල්ලෙහාට මේ විදිහට ලකුණු කරලා මෙන්න මේ විදිහට පිටුපස කර රවුන්ඩ් කරලා ඇඳ ගන්නවා. අඟල් එකමාරක් පල්ලෙහාට ලකුණු කරලා පිටුපස කර රවුන්ඩ් කරලා ඇඳ ගන්නවා. ඊට පස්සේ අත්කට අපි කරන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඉදිරිපස අත්කට වගේ අපි ගැඹුරට හාරලා අඳින්නේ පිටුපස අත්කට. ඒක නිසා මෙන්න මේ විදිහට අපි අත්කටට කලින් ඇඳගත්ත කෙලින් රේඛාව සහ ඉදිරිපස අත්කටේ කර්ව් එකේ විදිහටම අරගෙන අපි පිටුපස අත්කට ඇඳ ගන්නවා. මම මේ රතු පෑනෙන් අඳින්නේ අපේ පිටුපස පළුවේවා. ඊට පස්සේ අපි ඩාට් එකෙත් පොඩි වෙනසක් කරගන්නවා. ඔයගොල්ලන්ට මතක ඇති අපි පපුව මැද රේඛාව ඉඳලා අඟලක් පල්ලෙහෙන් තමයි ඉදිරිපස ඩාට් එක ඇඳගත්තේ. නමුත් පිටුපස ඩාට් එකට සඳහා අපි ඉන රේඛාව ඉඳලා උඩට අඟල් 6ක් ලකුණු කරලා මෙන්න මේ විදිහට ඩාට් එක ටිකක් දික් කරගන්නවා. මොකද අපේ ඉදිරිපසින් අපිට ඩාට් එකට අපි ඩාට් එක අඩුවෙන් ගන්න අපේ ඉදිරිපසට ගොඩක් ඉඩ තියන්න ඕන නිසා. නමුත් පිටුපස අපි අඟල් 6ක් දික් කරලා ඩාට් එක ටිකක් උසට ඇඳ ගන්නවා. එතකොට තමයි අපේ ගවුමේ ලස්සනට හැඩේ මතුවෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ මෙන්න මේ විදිහට බ්ලොක් එක කපා ගන්න පුළුවන්. අපි ඉදිරිපස සහ පිටුපස බ්ලොක් දෙකම ඇඳගෙන තියෙනවා. හොඳට මතක තියාගන්න අපි පිටුපස බ්ලොක් එක ඇඳගත්ත අපේ පිටුපස කර සහ අත්කට ළඟින් තමයි කපා ගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි අපේ ඉදිරිපස බ්ලොක් එක තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ අපේ මේ ගවුමේ අත්තට අවශ්‍ය බ්ලොක් එක කපා ගන්න එක. ඒකට අපි මෙන්න මේ විදිහේ ඍජු කොණාශ්‍රාකාර කඩදාසි කෑල්ලක් අරගෙන මේ විදිහට අපිට දෙකට නවලා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ අත අඳිනකොට දෙකට නවලා කොලයක් ගන්න. මේ විදිහට මම වැඩි කොටස කපලා ඉවත් කරලා අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහේ කොටුවක් ගන්නවා. ඒ කොටුවේ අපි මුලින්ම උඩ ඉඳලා පල්ලෙහාට අඟල් 4මාරක් ලකුණු කරගන්නවා. මේක සම්මත බිමක් අපේ අත්කට ඇඳපු කර්ව් එක අපි අතේ ඇඳ ගන්න ඕන නිසා මෙන්න මේ විදිහට අපි දෙකට නවපු කොලේ නැම්ම පැත්තෙන් උඩ ඉඳලා අඟල් 4මාරක් පල්ලෙහාට ලකුණු කරගන්නවා. ඒ 4මාර අපි අඟල් 4මාර අපිට තැන් කීපයකින් ලකුණු කරගෙන තිරස් රේඛාවක් ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි අඟල් 4මාරක් පල්ලෙහාට ලකුණු කරපු ලක්ෂ්‍ය දිගේ තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ උඩ ඉඳලා අපේ අතට අවශ්‍ය සම්පූර්ණ උස ලකුණු කරගන්නවා. මගේ අත මම සම්පූර්ණයෙන් අඟල් 9ක් විදිහට තමයි උස අරගෙන තියෙන්නේ. අන්නේ අඟල් 9 මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් ඊට අඩුවෙන් හෝ වැඩියෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ අඟල් 9 ලකුණු කරපු ලක්ෂ්‍යය හරහත් අපි තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මේ මුලින්ම අඟල් 4මාර ලක්ෂ්‍ය ළඟින් ඇඳගත් රේඛාව දිගේ අපි පපුවට මින්ම 4ට බෙදලා එන මින්ම ලකුණු කරගන්නවා. මගේ පපුවට මින්ම අඟල් 36යි. ඒක 4ට බෙදලා අඟල් 9. මම මේ විදිහට මේ රේඛාව දිගේ ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඒ අඟල් 9 ලකුණු කරපු ලක්ෂ්‍ය සහ මුදුන යා කරලා මෙන්න මේ විදිහට ඇල රේඛාවක් ඇඳ ගන්නවා. මෙන්න මේ රේඛාව අපි 3ට බෙදා ගන්නවා. මේක 3ට බෙදාගෙන මේක තමයි අපි කර්ව් එක ඇඳ ගන්න යන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ වගේ රූලර් එක පාවිච්චි කරලා 3ට බෙදාගෙන පළවෙනි ලක්ෂ්‍ය ගාවේ උඩට අඟල් භාගයකුත් දෙවෙනි ලක්ෂ්‍ය ගාවෙන් යටට අඟල් භාගයකුත් ලකුණු කරලා අපිට පුළුවන් මෙන්න මේ විදියට කර්ව් එක ඇඳ ගන්න. ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මම අඳින විදියට අතින් මේක හැද කරලා ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ උඩ ඉඳලා අඟල් 4මාරක් පල්ලෙහාට ලකුණු කරලා අඟල් 4මාරක් පිටුපස ඩාට් එක ඇඳ ගන්නවා.
මේක හැඩ කරලා ඇඳගත්තට පස්සේ අපි කරන්නේ අපේ අතේ වාටිය පැත්තේ රේඛාව අපි අතේ සම්පූර්ණ උස ලකුණු කරලා එතනින් තිරස් රේඛාවක් ඇඳගත්තනේ. අන්න ඒ රේඛාවෙත් අපි අර පපුවට මින්ම හතරට බෙදලා ලකුණු කරපු උසම ලකුණු කරගෙන මෙන්න මේ විදිහට කෙලින් ඉරක් ඇඳලා අපේ අත සම්පූර්ණ කරගන්නවා. මේක තමයි අපේ අතේ මූලික පතරම. ඊට පස්සේ අපි බලමු මේක කපලා වෙනස් කරලා කොහොමද අපි පෝරිච්චි අත හදාගන්නේ කියලා. ඊට පස්සේ අපි කරන්නේ මේක මේ අත මේ විදිහට දිග අරගෙන මේකේ අවශ්‍ය රේඛා ටික අපි ඇඳ ගන්නවා. මුලින්ම අපි රූලර් එකක් අරගෙන ඔයගලන්ට පේනවා. ඉතින් මේක අපි මේ මැද තිරස් රේඛාවක් ඇඳලා තියෙනවා. අන්නේ තිරස් රේඛාව අනිත් කොනට වෙනකන් අපි මේ විදිහට දික් කරගන්නවා. මෙන්න මේ වගේ අතේ අනිත් කොන දක්වාම මේක දික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ නැම්ම රේඛාව අපි අතේ මැද තියෙන නැම්ම රේඛාව උඩිනුත් අපි පැනින් රේඛාවක් ඇඳ ගන්නවා. ඒක බෝරිච්චි අතට අවශ්‍ය අපි මේකට අවශ්‍ය ඉඩ, ඒ කියන්නේ ෆුල්නස් එක ලබා ගන්න අපි මේක පොඩ්ඩක් කපලා නැවත අලව ගන්න ඕනේ. ඒක සඳහා අපි මේ නැම්ම රේඛාවේ ඉඳලා එක පැත්තකට අඟල් එකමාරක් ලකුණු කරලා මෙන්න මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඒ ඇඳගත් රේඛාවේ ඉඳලා නැවතත් අඟල් එකමාරක් මේ විදිහට ලකුණු කරලා ආයෙමත් රේඛාවක් ඇඳ ගන්න. මෙන්න මේ වගේ එක පැත්තකට රේඛා දෙක බැගින් ඇඳ ගන්න. ඒ කියන්නේ සම්පූර්ණයෙන් අඟල් 3ක්. එක පාරක් අඟල් එකමාරක් ලකුණු කරලා රේඛාවක් ඇඳ ගන්න. තවත් පාරක් අඟල් එකමාරක් ලකුණු කරලා රේඛාවක් ඇඳ ගන්නවා. මේ විදිහටම අපි අතේ අනිත් පැත්තටත් අඟල් එකමාර බැගින් ලකුණු කරලා රේඛා දෙකක් ඇඳ ගන්නවා. මේ විදිහට එක පාරක් අඟල් එකමාරක් ලකුණු කරලා රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ නැවතත් ඒ රේඛාව ඉඳලා අනිත් පැත්තට නැවතත් අඟල් එකමාරක් ලකුණු කරලා ආයෙමත් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ අපි ඇඳගත්ත රේඛා දිගේ මේ අතේ බ්ලොක් එක කපා ගන්නවා. අපි මේ මැද නැම්ම දිගේ ඇඳගත්ත රේඛාව කපන්නේ ඒ ඇරින්න අනිත් රේඛා හතර අපි මෙන්න මේ විදිහට ඒ රේඛා දිගේ කපලා මේ අත කොටස් වලට වෙන් කර ගන්නවා. අපිට මේ කපා ගත්තට පස්සේ ඔක්කොම මේ වගේ කොටස් පහක් එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ අපි මේ කොටස් පහ වෙන කොලයක අලව ගන්නවා. මුලින්ම අපි කරන්නේ ලොකු කොලයක් අරගෙන මේ වගේ තිරස් රේඛාවක් මේකේ ඇඳ ගන්නවා. ඊට පස්සේ රේඛාව උඩ අපි මෙන්න මේ විදිහට කපාගත්ත කොටස් පහ තියාගෙන මුලින්ම මැද කොටස අරගෙන අපේ නැම්ම තියෙන මැද කොටස අරගෙන මෙන්න මේ වගේ තිරස් රේඛාව කොලේ තියෙන අපි අලුතෙන් ඇඳගත්ත තිරස් රේඛාවට සමපාත වෙන විදිහට කියලා අපි ටේප්ස් වලින් මේ වගේ කොලේට මේක අලව ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපි මේක කරන්නේ බෝරිච්ච අතට අවශ්‍ය ඉඩ ප්‍රමාණය ලබා ගන්න. ඒක නිසා අපි මේක අඟල් එකමාරක් ඈතින් තමයි ඊළඟ කොටස අලවන්නේ. මේ විදිහට අඟල් එකමාරක් ඈත් කරලා ලකුණු කරලා මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. අඟල් එකමාරක් ඈතින් සල්කුණු දෙකක් ලකුණු කරගෙන මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඒ රේඛාව උඩ ඊළඟට තියෙන කොටස මේ වගේ තියලා ඒකත් අපි හරියටම කෙලින් රේඛාව සහ තිරස් රේඛාවට සමපාත වෙන විදිහට තියලා මේ වගේ ටේප් වලින් අලව ගන්නවා. ඊට පස්සේ අපි නැවතත් මේ කොටසේ ඉඳලා මේ කොටසේ අග ඉඳලා තවත් අඟල් එකමාරක් ඇතුළට ලකුණු කරලා නැවතත් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඒ රේඛාව දිගේ අපි නැවත අතේ දකුණු පැත්තේ අවසාන කොටස තියාගෙන මෙන්න මේ වගේ රේඛාව අපි ඇඳ ගන්නවා. ඒ රේඛාව උඩ අපි කලින් කොටස තියාගත්තා වගේම ඊළඟට තියෙන කොටස තියාගෙන ඒකත් අපි ටේප් පාවිච්චි කරලා අලව ගන්නවා. මම මේකට අඟල් එකමාරක් තමයි තියන්නේ. එතකොට තමයි අපිට සාමාන්‍ය ප්‍රමාණයේ ලස්සන බෝරිච්ච අතක් ලැබෙන්නේ. ඔයගොල්ලන්ට ඊටත් වැඩිය ලොකු බෝරිච්ච අතක් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට අඟල් දෙකක් හෝ අඟල් දෙකමාරක් වගේ තියාගන්න පුළුවන්. එතකොට ටිකක් වැඩිපුර අපිට බෝරිච්ච අත ලැබෙනවා. ඊට පස්සේ අපි මේ පැත්ත කරා වගේම අනිත් පැත්තේ අඟල් එකමාරක් මේ විදිහට ඈඩ් කරලා රේඛාවක් ඇඳගෙන ඊළඟ කොටස අලව ගන්නවා. මේ කොටස අලවගෙන ඉවර වුණාට පස්සේ අපි නැවතත් අඟල් එකමාරක් එතන ඉඳලා ලකුණු කරලා
ආයමත් රේඛාවක් ඇඳ ගන්නවා. ඒ රේඛාවේ අපි අතේ අවසාන කොටස තියාගෙන ටේප් වලින් මේක අලව ගන්නවා. ඔයගොල්ලන්ට දැන් පැහැදිලි ඇති කොහොමද මේ අත් කොටස් ටික වෙන් කරගෙන සම්පූර්ණයෙන් කොටස් පහකට වෙන් කරගෙන බෝරිච්චි අතට අවශ්‍ය ඉඩ ප්‍රමාණය ලබා ගන්න කියලා. ඊට පස්සේ අපි මේක කොටස් ටික අලවගෙන ඉවරුනාට පස්සේ අපි මේ බෝරිච්චි අත ලස්සනට පිම්බිලා ඉන්න උඩට සහ යටට අවශ්‍ය ඉඩ ප්‍රමාණය තියාගන්න ඕන. මේක අපි වටේට විතරක් ඉඩ ප්‍රමාණය ගත්තට හරියක් නැහැ. උඩින් සහ යටිනුත් අපි පොඩ්ඩක් ඉඩ තියාගන්න. අන්න ඒ නිසා මම මෙතන නැම්ම රේඛාව ඉඳලා උඩට අඟල් එකමාරක් මේ විදිහට ලකුණු කරගන්න. ඒ වගේම නැම්ම රේඛාව ඉඳලා වාටිය රේඛාව ඉඳලා පහළට තවත් අඟල් එකමාරක් මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි උඩ කොටසේ මෙන්න මේ මම පෙන්නපු ලක්ෂ 3 යා කරලා උඩ කොටස රවුමට ඇඳ ගන්න. ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. නැති වුණා කියලා ප්‍රශ්නයක් නෑ. මම අඳින විදිහට මේ වගේ පැන්සලක් පාවිච්චි කරලා මුලින් අතින් ඇඳින්න පුළුවන්. ඊට පස්සේ අපි අතේ වාටිය කොටස කරන්නේ කොණේ ඉඳලා අඟල් 2 බැගින් ඇතුළට ලකුණු කරගන්නවා. අපි අතේ යට කොටසට රැලි යොදන්නේ. අපි මෙන්න මේ අඟල් 2 ලකුණු කරපු රේඛා දෙක අතර තමයි රැලි යොදන්නේ. ඒ නිසා අඟල් 2ක් ලකුණු කරගෙන ඒ අඟල් 2 ලක්ෂය සහ අර පහළට අඟල් එකමාරක් ලකුණු කරපු ලක්ෂය එකතු කරලා මේ වගේ අපි අතේ වාටිය රවුම් කරලා ඇඳ ගන්නවා. දැන් අපි අතේ බ්ලොක් එක ඇඳගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ අතේ යටට අල්ලන ස්ලීව් බෑන්ඩ් එක තමයි අඳින්න හදන්නේ. අඟලක් පළල ස්ලීව් බෑන්ඩ් එකක් තමයි අඳින්නේ. මුලින්ම මම මේකට මේ වගේ තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. මේ තිරස් රේඛාවේ මම අතේ අපි අත උස ගත්තනේ යන්නේ අත උස අරගෙන ඉවර වෙන තැනින් අත වට මිම්ම අරගෙන ඒක ලකුණු කරගන්නවා. මගේ අත වට මිම්ම ඇවිල්ලා තියෙන අඟල් 10 මාරක් විදියට මම අන්නේ අඟල් 10 මාර මේ රේඛාවේ එක කොනක ඉඳලා අනිත් පැත්තට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම මේකට ඊස් එක විදියට තවත් අඟලක් එකතු කරගන්නවා. මොකද මේක අතේ ගානටම දැම්මොත් අපිට මේක අඳින්නත් අමාරුයි, අඳින්න ඉන්නත් අමාරුයි. ඒක නිසා ඊස් එක අඟලක් විදියට තියලා තමයි මම මේ ස්ලීව් බෑන්ඩ් එක අඳින්නේ. ඊට පස්සේ මේ ස්ලීව් බෑන්ඩ් එකේ පළල මම කිව්වා අඟලක් තමයි අපි ගන්න කියලා. මේක පටිය දෙකට නවලා මහන නිසා මම උඩට අඟලක් සහ යටට අඟලක් විදියට මේක ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේ පටිය සම්පූර්ණ කරගන්න යන්නේ කොන් දෙකේ අපි කොන් දෙක ලකුණු කරගත්ත ලක්ෂ දෙකේ අඟල බැගින් අඟලක් උඩට සහ අඟලක් යටට එන විදියට මම කොනේ රේඛා දෙක මේ විදිහට මුලින්ම ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි උඩින් සහ යටින් අඟලක් ලකුණු කරපු රේඛා එකතු කරලා මේ ස්ලීව් බෑන්ඩ් එක ඍජු කොනාශ්‍රයක් විදියට මෙන්න මේ වගේ සම්පූර්ණ කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඔයගලන්ට මතක ඇති අපේ අතේ බ්ලොක් එකේ යට වාටියේ අඳිද්දී අඟල් දෙකක් අපි කොනේ ඉඳලා ඇතුළට ලකුණු කරලා තමයි කර්ව් කරලා ඇඳගත්තේ. අන්නේ අඟල් දෙක මම මේ ස්ලීව් බෑන්ඩ් එකෙත් මේ විදිහටම ලකුණු කරගන්නවා. ඒක ලකුණු කරගත්තම අපිට පහසුයි මේ ස්ලීව් බෑන්ඩ් එක අතට අල්ලනකොට අපිට කට් මාක්ස් එක ළඟ තියලා මහ ගන්න පුළුවන්. මේක මම දෙපැත්තෙම මේ විදිහට අඟල් දෙක බැගින් උඩ සහ යට මාක් කරගන්නවා. ඊට පස්සේ මම මේ ස්ලීව් බෑන්ඩ් එකට අඟල් භාගයක මැහුම් වාසියක් තියෙනවා. මොකද අපි මේක ඇතුළට නවලා මහන්න ඕනේ. ඒක නිසා අඟල් භාගයක් මෙන්න මේ වගේ තියලා මම මැහුම් වාසිය ඇඳ ගන්නවා. මම රූල් එකේ තියෙන අඟල් භාගය විදිහට පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට මේ වගේ රූල් එකක් නැත්නම් අඟල් භාගය ලකුණු කරලා මේ වගේ ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකේ දාවාටි එන්න ඕන පැත්ත මේ විදිහට ඉතලයක් ලකුණු කරලා සලකුණු කරගන්නවා. මෙන්න මේ අතට තමයි අපි දාවාටි තියලා මේක රෙද්ද කපා ගන්න ඕන. ඊට පස්සේ අපි අතේ මේ බ්ලොක් දෙක මැදගෙන ඉවරයි. මේක අපිට වටේට මේ වගේ කපා ගන්න පුළුවන්. මුලින්ම ස්ලීව් බෑන්ඩ් එක අපි මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ අතේ බ්ලොක් එකක් මේ වගේ අපි කපා ගන්නවා. හොඳට මතක තියාගන්න ඕන. ඔයගොල්ලෝ අලුත් කොලේ අපි අලවපු කොලේ ඇඳගත්ත රේඛා දිගේ තමයි මේක කපා ගන්න ඕන. දැන් මේ තියෙන්නේ අපි ඇඳගත්ත අපි කපාගත්ත බ්ලොක්ස් ටික. දැන් අපි බලමු මේක කොහොමද රෙද්ද කපා ගන්න කියලා. මම මේ වගේ 60 පළල printed linen එකක් තමයි අරගෙන තියෙන්නේ. දාවාටි තමන්ගේ පැත්තට එන විදිහට රෙදි කොටස් දෙකක් මේ විදිහට රෙදි කොටස් දෙකකට නවාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මුලින්ම මේකේ පිටුපස බ්ලොක් එක තමයි කපන්න යන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි කපනකොට මුලින්ම පිටුපස කර සහ අත තමයි කපාගත්තේ. ඒක නිසා
පිටුපසට අපි සිපර් එකක් අල්ලන නිසා මුලින්ම මම මේ සිපර් එක අල්ලන්න අවශ්‍ය අඟල් එකමාර දාවාටියේ ඉඳලා ඇතුළට ඉඳ තියාගෙන තමයි බ්ලොක් එක මේ විදිහට තියාගෙන ඔයගොල්ලෝ පුළුවන් මේ වගේ ටේප් එක පාවිච්චි කරලා දැන් කීප එකෙන් අඟල් එකමාර තියෙනවද කියලා මැනලා ඊට පස්සේ මේ බ්ලොක් එක පින්සලින් රෙද්දට රඳව ගන්න. ඔයගොල්ලන්ට කැමති නම් මේක පින්සලින් රඳවගෙන ඊට පස්සේ ටේලරින් චෝක් එකක් හරි පැන්සලක් හරි පාවිච්චි කරලා බ්ලොක් එක රෙද්දට පිටපත් කරගෙන කපා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට කෙලින්ම මේක මේ විදිහට රෙද්ද වටේට කපා ගන්න පුළුවන්. මම මේ විදිහට රෙද්ද බ්ලොක් එක තියලා මේ වගේ කපා ගන්නවා. හොඳට මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ සිපර් එක අල්ලන්න අඟල් එකමාර අනිවාර්යයෙන්ම ඉඳ තියා ගන්න ඕනේ. මම මේ කපාගෙන ඉවරනාට පස්සේ කරන්නේ මේකේ ඩාට් එක සලකුණු කරගන්නවා. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න අපි රතු පාටින් උඩට ඇඳගත්ත ඩාට් එක තමයි පිටුපස ඩාට් එක වෙන්නේ. මම මේ විදිහට පැන්සල පාවිච්චි කරලා පැන්සල් තුඩ පාවිච්චි කරලා ඩාට් එක පිටපත් කරගන්නවා. ඔයගොල්ලන්ට කාබන් කොලයක් තියෙනවා නම් වීල් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පහසුවෙන්ම ඩාට් එක පිටපත් කරගන්න පුළුවන් රෙද්දට. රෙදි කොටස් දෙකටම දෙකේම කන පිට පැත්තට මම මෙන්න මේ වගේ මේ ඩාට් එක පිටපත් කරගන්නවා. එතකොට අපිට මේක මහන්න හරිම පහසුයි. දැන් අපි ඊළඟට කරන්නේ ඉදිරිපස කොටස කපා ගන්න එක. මුලින්ම අපි මේ විදිහට බ්ලොක් එකේ අපි පිටුපස කොටස ලකුණු කරගත්ත කොටස් ටික කපලා ඉවත් කරගන්නවා. දැන් අපිට ඒක කපලා ඉවත් කරගත්තට පස්සේ අපිට ඉදිරිපස බ්ලොක් එක ලැබෙනවා. ඒක මෙන්න මේ විදිහට රෙදි නැම්ම පැත්තේ තියාගෙන මේ ඉතුරු වෙච්ච රෙදි කොටස අපි දෙකට නමලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඒක නැම්ම පැත්තට බ්ලොක් එකේ මැද රේඛාව තියලා මෙන්න මේ විදිහට පින්ස් ගහලා රඳව ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකත් වටේට කපා ගන්න. ඉදිරිපස කොටස අපි මැද්දේ මූට්ටුවක් එන්නේ නැහැ. නැම්මට තමයි අපි මැද කොටස තියලා කපා ගන්නෙ. කපාගෙන ඉවරනාට පස්සේ කලින් විදියටම ඩාට් අපි සල්කුණු කරගන්නවා. ඩාට් එක මෙතනදී වරද්ද ගන්න එපා. අපි උඩ ඩාට් එක කොටට ඇඳපු ඩාට් එක තමයි ඉදිරිපස ඩාට් එක වෙන්නේ. මෙන්න මේ වගේ අපි අඟල් භාගේ ඩාට් එක මේ විදිහට සලකුණු කරගන්නවා. රෙද්ද අනිත් පැත්ත හරවලා ඒ පැත්තෙත් අපි ඩාට් එක සලකුණු කරගන්නවා. එතකොට අපිට මේක මහද්දි හරිම පහසුයි. ආයි බ්ලොක් එක බල බල ඉන්නවත් මාක් කර කර ඉන්නවත් ඕනේ නැහැ. කෙලින්ම අපිට ඩාට් එක මහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ අත කොටස කපා ගන්න එක. මෙන්න මේ වගේ රෙදි කොටසක් දෙකට නවලා අතේ බ්ලොක් එක තියලා අපි පින්ස් ගහ ගන්නවා. අත් කොටස් දෙකම එකපාර අපි කපා ගන්න හදන්නේ. මේ වගේ රෙදි කොටස් දෙක උඩ අතේ බ්ලොක් එක තියාගෙන වටේම මෙන්න මේ විදිහට අපි කපා ගන්නවා. කපලා ඉවරුණාට පස්සේ අපි අර සලකුණු කරගත්ත කොනේ ඉඳලා යට වාටියේ කොනේ ඉඳලා අඟල් දෙකක් අපි ලකුණු කරගත්තා. ඒ වගේම මැද ලක්ෂ අපි ලකුණු කරගත්තා. අන්නේ කොටස් ටික යට වාටිය සහ උඩ කොටසේ අපි දෙකේම කට් මාක්ස් වලින් සලකුණු කරගන්නවා. එතකොට අපිට හරිම පහසුයි මේක මහද්දි රැලි කරලා මහද්දි මේක ස්ලිව් බෑන්ඩ් එකට අල්ලන්න සහ උරහිසට අල්ලන්න අපිට මේ කට් මාක්ස් එක ළඟට එන විදිහට තියලා හරිම පහසුවෙන් අත අල්ල ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ ස්ලිව් බෑන්ඩ් එක කපා ගන්න එක. ඒකත් අපිට කොටස් දෙකක් අවශ්‍යයි අත් දෙකට. මේ වගේ රෙදි කොටස් දෙකක තියලා පින් කරගෙන මේකත් අපි වටේට කපා ගන්නවා. ඊට පස්සේ මේකෙත් අපි අර අඟල් දෙකක් දෙපැත්තෙන් තියලා සලකුණු කරගත්තනේ. අන්නේ කොටස් දෙක මෙන්න මේ විදිහට කට් මාක්ස් වලින් රෙදි කොටසේ සලකුණු කරගන්නවා. එතකොට අපිට මේක අත කොටසට අල්ල ගන්න හරිම පහසුයි. ඊට පස්සේ අපි කරන්නේ කරට අවශ්‍ය පයිපින් එක කපා ගන්න එක. මේ වගේ ත්‍රිකෝණාකාර කොටස් දෙකක් අපි ඒ කියන්නේ සමචතුරස්‍රාකාර කොටසක් අරගෙන ඒක මැද්දෙන් කපලා ත්‍රිකෝණ කොටස් දෙකක් හදා ගන්නවා. ඒකේ අඟලක් පමණ පළල තියෙන විදිහට මෙන්න මේ විදිහට පයිපින් කොටස් ටික කපා ගන්නවා. දැන් මෙතන අපි කපාගත්ත ෆැබ්‍රික් කොටස් ටික ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉදිරිපස පිටුපස කොටස් ස්ලීව් බෑන්ඩ් එක සහ පයිපින් කොටස. අපි බලමු කොහොමද මේ ටික එකතු කරලා මහගන්නේ කියලා. මම ඔයගොල්ලන්ට කිව්ව මතක ඇති අපි මේකට සිපර් එකක් අල්ලනවා කියලා. මම අඟල් 20ක් දිග සුදු පාට ඉන්විසිබල් සිපර් එකක් තමයි මේකට අල්ලන්නේ. මුලින්ම සිපර් එක අරගෙන මම මෙන්න මේ විදිහට සිපර් එකේ උස ඇඳුම පිටුපස කොටස සලකුණු කරගන්නවා. පිටුපස කොටස සිපර් එකේ දිග ලකුණු කරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක ඇති අපි අඟල් එකමාරක් සිපර් එක අල්ලන්න ඉඩ තිබ්බන්නේ අඟල් එකමාර දාවාටියේ පැත්තෙන් ඉඳලා ඇතුළට මෙන්න මේ විදිහට සලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක රේඛාවක් ඇඳ ගන්න. එතකොට අපිට පහසුයි මේ කොටස් දෙක මුට්ටු කරන්න සහ ඒ අඟල් එකමාර ඉඳ තියලා ඉන්විසිබල් සිපර් එක අල්ල ගන්න. මෙන්න මේ වගේ ඔයගොල්ලෝ පුළුවන් ටේලරින් චෝක් එකක් හරි පෙන්සිල් එකක් හරි පාවිච්චි කරලා ඒ රේඛාව ඇඳ ගන්න. මම මෙතන පැන්සලක් පාවිච්චි කරන නිසා රේඛා ටික ඔයගොල්ලන්ට එච්චර පැහැදිලි නැතුව ඇති. හැබැයි මම හිතන ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කියලා. මෙන්න මේ වගේ
ඊට පස්සේ අපි රේඛාව දිගේ සිපර් එක අවසාන වෙන තැන දක්වා පින්ස් ගහ ගන්නවා. සිපර් එක අවසාන වෙන තැන ඉඳලා පහළ වාටිය ගාවට වෙනකන් අපි මුලින්ම මූට්ටු කරගන්නවා. ඊට පස්සේ තමයි අපි සිපර් එක අල්ලගන්නේ. මෙන්න මේ විදිහට සිපර් එක අවසාන වෙන තැන සලකුණේ ඉඳලා පහළට මූට්ටු කරගන්න. ඒ වගේම මෙතන සලකුණේ ඉඳලා කර දක්වා අපි සිපර් එක අල්ලගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට මැෂින් එකේ සිපර් එක අවසාන වෙන තැන සලකුණේ ඉඳලා පල්ලෙහාට අපි වාටිය දක්වා මූට්ටු කරගන්න. මෙතනදී අපිට දාවටිය තියෙන නිසා ඔවලොක් කරන්න අවශ්‍ය නැහැ. අපි මේ විදිහට සාමාන්‍ය මෙහෙම ගහලා ඊට පස්සේ අපි උඩ ඉඳලා අපි අර අඟල් එකමාර ලකුණු කරගත්ත ලක්ෂ්‍ය දිගේ පල්ලෙහාට සිපර් එක අල්ල ගන්නවා. මම මෙතන ඉන්විසිබල් සිපර් එකක් පාවිච්චි කරන්නේ. ඒක නිසා මම සිපර් ෆුට් එකට normal ෆුට් එකකින් සිපර් ෆුට් එකට මාරු කරගෙන තමයි සිපර් එක අල්ලගන්නේ. ඉන්විසිබල් සිපර් එකක් හරියට අල්ලගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම මෙතන උඩ කාඩ් එකක් දාන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් සිපර් එක අල්ලන්නේ කොහොමද කියලා හරියටම ඉගෙන ගන්න. මෙන්න මේ විදිහට අපි සිපර් එකේ එක පැත්තක් අල්ල ගන්නවා. ඊට පස්සේ අපි අනෙක් පැත්තත් මෙන්න මේ වගේ හොඳටම තද වෙන විදිහට අල්ල ගන්නවා. ඉන්විසිබල් සිපර් එක අල්ලගත්තට පස්සේ ඉඩ සිපර් එක පිටතට පේන්න බෑ. හොඳටම රෙදි කොටස් දෙක එකතු වෙලා තියෙනවා. ඊට පස්සේ අපි සිපර් එක අල්ලන තැන අග කොටසක් මෙන්න මේ වගේ එතන හිඩසක් නොහිටින විදිහට මැහුම් දෙක එකතු කරලා තව මැහුමක් දාගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි හොඳ පිට හැරෙවම ඉන්විසිබල් සිපර් එක ඇල්ලුවට පස්සේ පේන්න තියෙන. සිපර් එක අපිට පොඩ්ඩක්වත් පේන්නේ නැහැ. සිපර් එක ඇරියට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. ඊට පස්සේ අපි කරන්නේ පිටපස කොටස ඩාට් ටික මහගන්න එක. අපි අර කලින් සලකුණු කරගත්ත ඩාට් ටික මේ විදිහට අපි මහගන්නවා. පිටපස කොටස ඩාට් දෙකම අපි මහගන්නවා. අගල් භාගික ඩාට් එකක් තමයි අපි තියාගත්තේ. මේ විදිහට අපි එක ඩාට් එකක් මහගන්නවා. ඊට පස්සේ අනිත් ඩාට් එකත් මේ විදිහට අපි නවලා මූට්ටු කරගන්නවා. ඊට පස්සේ අපි ඩාට් දෙක මැහුවට පස්සේ අපි පිටපස කොටස වැඩ ඉවරයි. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට පේන්නේ සිපර් එක සහ ඩාට් ඇල්ලුවම. ඊට පස්සේ අපි කරන්නේ ඉදිරිපස කොටසත් අරගෙන ඒකෙත් අපි ඩාට් දෙකම මෙන්න මේ විදිහට මහගන්නවා. මේක මේ වගේ ඩාට් යෙදුවට පස්සේ ඔයගොල්ලන්ට හොඳ හැඩයක් ගවුමට ලබා ගන්න පුළුවන් ඒ ලයින් ගවුමට. ඊට පස්සේ අපි කරන්නේ පිටපස කොටස සහ ඉදිරිපස කොටස උරහිස් වලින් මූට්ටු කරගන්නවා. මෙන්න මේ විදිහට උරහිස් දෙක එකතු කරලා මුලින්ම මම පින්ස් ගහ ගන්නවා. ඉදිරිපස කොටස සහ පිටපස කොටස හොඳ පිට එකට එන විදිහට හොඳ පිට ඇතුළට එන විදිහට තියාගෙන තමයි අපි උරහිස් අල්ලගන්නේ. ඊට පස්සේ අපි පින්ස් අයින් කරලා මෙන්න මේ වගේ අඟල් භාගයක් මෙහෙම වාසි තියෙන විදිහට උරහිස් කොටස් දෙක මූට්ටු කරගන්නවා. උරහිස් කොටස් දෙක මූට්ටු කරගත්තට පස්සේ අපිට ඕවලොක් මැෂින් එකක් පාවිච්චි කරලා මේක ඕවලොක් කරගන්න පුළුවන්. ඕවලොක් මැෂින් එකක් නැත්නම් ඔයගලන්ට සිග්සැග් මැෂින් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. උරහිස් මූට්ටු කරලා ඉවර කරාට පස්සේ අපි කරණිමා කරගන්න තමයි හදන්නේ. පයිපින් එකක් අල්ලලා තමයි අපි කරණිමා කරගන්නේ. අපි අර කපාගත්ත පයිපින් කොටස් ටික එකතු කරලා මෙන්න මේ විදිහට අපි එක දිග පයිපින් පැටියක් මහ ගන්නවා. මේ විදිහට අපේ ඇල විදියට තියෙන පයිපින් පට්ටි වල කොන් ටික එකට තියලා හොඳ පිට එකට එන විදිහට මේ වගේ තියලා අපි මේක මහ ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට දිගෑරියට පස්සේ මෙන්න මේ වගේ ලස්සන පයිපින් පැටියක් බලා ගන්න පුළුවන්. කෙලින් තියෙන පයිපින් පැටියක්. ඔයගොල්ලන්ට මේක කපාගත්ත පැටි එකතු කරලා අවශ්‍ය ප්‍රමාණයට දිග එනකම් මේ විදිහට මූට්ටු කර කර අවශ්‍ය දිගට පැටිය හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේ පටි එක කොනක් කෙලින් වෙන්න කපාගෙන ඊට පස්සේ අපි මේ කොන අඟල් භාගයක් ඇතුළට නමා ගන්නවා. ඊට පස්සේ නැවතත් මේ පටිය අපි පටිය දිග අතට දෙකට නවා ගන්නවා. දෙකට නවාගෙන අපි මේක පිටුපස කරේ සිපර් එක අපි අල්ලවනේ කොනට අන්නේ කොන ළඟට තමයි තියාගන්නේ. එතනින් තමයි අපි පයිපින් එක අල්ලන්න පටන් ගන්නෙ. අපි අර කොනෙන් නවාගත්තු කොටස සිපර් එක ළඟට මේ විදිහට තියාගෙන හරියටම කොනට වෙන්න අපි මේක තියාගන්න ඕන. සිපර් එක ඇතුළේ පැත්තේ තියෙන වැඩි කොටස ඇතුළට නවලා පයිපින් පටිය සිපර් එක ළඟටම වෙන විදිහට මෙන්න මේ වගේ අපි තියාගන්නවා. තියාගෙන අපි මේක අඟල් කාලක් වගේ මෙහෙම ඉන විදිහට කර වටේටම මුලින්ම අල්ල ගන්නවා.
මෙන්න මේ වගේ ඔයගලන්ට පේනවා ඇති පයිපින් පැටිය දෙකට නවන ගමන් හරි ගානට කරවටේට අඟල් කාලක් වගේ මෙහෙම වාසි තියෙන විදියට මේක අපි අල්ල ගන්න ඕන. මේක හොඳට මතක තියාගන්න පයිපින් එක තියෙනකොට අපි ඇඳුමේ හොඳ පැත්තට, ඒ කියන්නේ රෙද්දේ හොඳ පැත්තට තමයි පයිපින් එක තියාගන්නේ. කන පිට පැත්තට නෙවෙයි. හොඳ පැත්තට පයිපින් එක තියලා මෙන්න මේ වගේ අපි ලස්සනට අල්ල ගන්නවා. පයිපින් එක ඉවර වෙන තැනත් නැවතත් අපි ඒ ඉතුරු වෙන කොන පයිපින් පටියේ ඉතුරු වෙන කොන අඟල් භාගයක් ඇතුළට නමලා සිපර් එකේ අනිත් කොන ළඟට තමයි අල්ලන්නේ. මේක හරියටම අපි සිපර් එක ළඟට එන විදිහටම අල්ලන්න ඕනේ. එහෙම නැත්නම් මේක සිපර් එක වැහුවට පස්සේ කැතට පේනවා. මෙන්න මේ වගේ ලස්සනට නීට් එකට මේක නවාගෙන අපි මේක සම්පූර්ණයෙන්ම මහ ගන්නවා. දැන් අපි මේක මහලා ඉවර කරාට පස්සේ අපි පයිපින් එක අනිත් පැත්තට හරවගෙන දැන් අපි මේ ඇඳුමේ හොඳ පැත්තට තමයි මුලින්ම පයිපින් එක අල්ලගත්තේ. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට මුලින්ම පයිපින් එක අපි අල්ලපු මෙහෙම වාසි තියපු කොටසේ අඟල් කාලක් වගේ මෙහෙම වාසි තිබ්බනේ. ඒක උගලන්ට වැඩි වගේ කියලා හිතෙනවා නම් තව ඉතුරු වෙලා තියෙනවා කොටස් අන්නේ වැඩි කොටස මේ විදිහට කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි අර දෙකට නවාගත්ත පයිපින් කොටස නැවතත් ඇඳුමේ ඇතුල් පැත්තට නවලා ඒ කියන්නේ ඇඳුමේ කන පිට පැත්තට පයිපින් එක නවලා ඒ පයිපින් කොටසේ නැම්ම තියෙන තැන අයිනෙම්ම මේ වගේ තවත් මැහුමක් ගහ ගන්නවා. මේ වගේ මේ මැහුම ගහද්දී මේ මැහුම මේ නවන තැන ඉඳලා අඟල් කාලක් වගේ තියෙන විදිහට තමයි ගහ ගන්න ඕනේ. මේ අඟල් කාල එක දිගටම කර වටේට එක සමානව තිබුණොත් තමයි මේක අපි කර නිමා කරාට පස්සේ ලස්සනට තියෙන්නේ. මේ මැහුම මෙහෙම ගිහිල්ලා ඇද වෙලා තිබුණොත් මේක කර ලස්සන නිමාවක් එන්නේ නැහැ. ඒක නිසා මේක මහනකොට හිමීට ඔයගලන්ට මහ ගන්න පුළුවන්. එකපාරටම මහන්න බැරි නම් ඔයගලන්ට පින්ස් පාවිච්චි කරලා මුලින්ම මේක පින්සිලින් ඇටච් කරගෙන ඊට පස්සේ මහ ගන්නත් පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා ඇති පයිපින් එක කරට අල්ලලා ඉවර වුණාට පස්සේ කොහොමද තියෙන්නේ කියලා මෙන්න මේ වගේ කිසිම කොටසක් එළියට පේන්නේ නැහැ. මැහුම්ගේ කොටසක් නූල් කොටසක් එළියට පේන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම කර කොටස ආවරණය වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ ලස්සනට පයිපින් එක අපිට ලැබෙනවා. ඊට පස්සේ දැන් අපි කරත් මහලා ඉවරයි. ඊළඟට අපි කරන්නේ අත් දෙක මහ ගන්න එක. මේකේ බෝරිච්ච අත නිසා මුලින්ම කරන්නේ බෝරිච්ච අත රැලි කරගන්න එක. රැලි කරන්න ඕගොල්ලන්ට මැෂින් එකේ නූල් ඈඩ් කරලා ඈතම නූල් ඈඩ් කරලා ඈතම නූල අරගෙන ඒකින් මෙන්න මේ වගේ මැහුම් දෙකක් අපි ගහ ගන්නවා. මේකෙදී ඔයගොල්ලන්ට පුළුවන් නූල පොඩ්ඩක් බුරුල් කරලා ඔයගොල්ලන්ට වෙනත් මේ උඩ තියෙන නොබ් එකේ ඒක කරකවලා පොඩ්ඩක් නූල බුරුල් කරලා මැහුම් දෙකක් ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ අතේ වාටියේ පැත්තෙත් ඔයගොල්ලන්ට මතක ඇති අපි අඟල් දෙකක් ලකුණු කරගත්තනේ. අන්නේ අඟල් දෙක පටන් ගන්න තැන සහ අනිත් කොනේ අඟල් දෙක ඉවර වෙන තැන දක්වා මේ වගේ මැහුම් දෙකක් ගහ ගන්නවා. අපි බෝරිච්ච අතේ උඩින් සහ යටින් දෙපැත්තෙම රැලි කරනවා. අන්නේ රැලි කරන්න තමයි අපි මේ වගේ මැහුම් දෙක ගානේ ගහගන්නේ. එක මැහුමක් ගහලා රැලි කරන්නත් පුළුවන්. හැබැයි ඊට වැඩිය පහසුවෙන් අපිට ලස්සනට රැලි කරගන්න පුළුවන් මැහුම් දෙකක් ගහගත්තාම. ඔයගොල්ලන්ට පේනවා මම උඩින් සහ යටින් කොහොමද මැහුම් දෙකක් ගහගෙන තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි කරන්නේ ගහගත්ත මැහුම් දෙකෙන් මෙන්න මේ විදිහට අතේ උඩ කොටස රැලි කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් අපි ඉදිරිපස කොටස සහ පිටපස කොටස එකතු කරලානේ තියෙන අන්නේ කොටස මේ විදිහට මේසේ උඩ එලාගෙන ඊට පස්සේ මේක රැලි කරන්න. එතකොට අපිට පුළුවන් මේක හරියටම අවශ්‍ය දිග ප්‍රමාණය කොච්චරක්ද කියලා බලලා මේක රැලි කරගන්න. මේක රැලි කරද්දී ඔයගොල්ලෝ අතට අවශ්‍ය ප්‍රමාණයට තමයි රැලි කරන්න ඕනේ. මෙහෙම රැලි කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට උරහිසට තියලා බලන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට රැලි වෙලාද කියලා. ඔයගොල්ලන්ට මතකද අතේ මැද්දෙන් අපි කට් මාක් එකක් දාගත්තා. අන්නේ කට් මාක් එක අපේ ෂෝල්ඩර් සීම් එකට මෙන්න මේ විදිහට තියලා අපි පින් එකක් ගහ ගන්නවා. ඊට පස්සේ ඉඳලා අපි දෙපැත්තට මෙන්න මේ වගේ රැලි හෙට මෙහෙට කරගන්න ගමන් මේක අතේ අවශ්‍ය දිග ප්‍රමාණයට තියෙනවද කියලා බලලා අතේ අවශ්‍ය දිග ප්‍රමාණයට ආවට පස්සේ අපිට රැලි මෙහෙ කරලා මේක හරි ගන්නට එන විදිහට පින් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මම කොහොමද කරගත්තේ කියලා. අතේ මැද දාගත්ත කට් මාක් එකේ ඉඳලා එක පැත්තකට මුලින්ම මම පින් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අනිත් පැත්තත් රැලි ටික පොඩ්ඩක් ඈඩ් කරගන්න ගමන් මේක අපි පින් කරගන්නවා. මේ විදිහට අපිට සම්පූර්ණයෙන්ම අත් දෙකම රැලි කරලා පින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ පින්ස් ගහපු තැන දිගේ මහ ගන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේක පින් කරාට පස්සේ අතුල් පැත්ත කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ මම ඊළඟට අනිත් අතත් අරගෙන මෙන්න මේ වගේ
රැලි කරලා පින් කරගන්නවා. දැන් මම මේ අත් දෙකම රැලි කරගෙන සම්බන්ධ කරගෙන තියෙන එක කොටසට ඔයගොල්ලන්ට පේනවිද කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ පින් කරගත්ත වාටිය දිගේ මම මැෂින් එකේ මේ විදිහට මහ ගන්නවා. අපේ දැන් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා අපේ අර රැලි කරන්න මහුන් ගහද්දි නූල් ඈඩ් කරගෙන නූල් බුරුල් කරගත්තනේ. ටික අපි සාමාන්‍ය විදිහට නැවත හදා ගන්න ඕනේ. හදාගෙන ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට පින්ස් ඉවත් කරගන්න ගමන් අර අපි හදාගත්ත රැලි එහෙම නොවන විදිහට හිමීට මේ බෝරිච්ච අත උරහිසට මුට්ටු කරගන්නවා. මේ විදිහට උරහිසට මුට්ටු කරගෙන ඉවරුනාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ මැෂින් එකට දාලා මේක ලස්සනට ඕලක් කරගන්න. එතකොට අපිට මේකේ නූල් යන්නේ නැති වෙන ලස්සනට හදාගන්න පුළුවන්. ඊට පස්සේ උරහිස් දෙක මේ විදිහට මුට්ටු කරගත්තට පස්සේ අපි කරන්නේ ස්ලීව් බෑන්ඩ් එක අල්ලන්න හදන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ස්ලීව් බෑන්ඩ් එක අරගෙන දෙකට නවලා මුලින්ම ස්ලීව් බෑන්ඩ් එක දෙකට නවලා ඊට පස්සේ ඒක මහුම් වාසිය විදිහට අපි තියාගත්ත අඟල් භාගෙත් ඇතුළට නවලා මෙන්න මේ විදිහට පටිය අයන් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ අතේ වාටිය රැලි කරන්න ගහගත්ත මහුම් දෙක අල්ලගෙන මෙන්න මේ විදිහට අපි ස්ලීව් බෑන්ඩ් එක ළඟ තියාගෙන මේක මේ විදිහට රැලි කරනවා. එතකොට අපිට පුළුවන් මේකට අල්ලන්න අවශ්‍ය වෙන ප්‍රමාණය බල මේක රැලි කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට මේක මේසෙ උඩ තියාගත්තම හරිම පහසුයි කරගන්න. මේ විදිහට රැලි කරලා ස්ලීව් බෑන්ඩ් එකට අවශ්‍ය ප්‍රමාණයට එන විදිහට මේක රැලි කරගන්නවා. ඊට පස්සේ මේ කොටස අපි ස්ලීව් බෑන්ඩ් එක දැන් මම අයන් කරලා දෙකට නවාගෙන තියෙන මහුම් වාසිත් ඇතුළට නවලා අන්න ඒ කොටස ඇතුළට මේ අතේ රෙදි කොටස දාලා අපි මේ රැලි කරගත්ත කොටස මේ විදිහට ඇතුළට දාලා පින්ස් ගහගන්න. එතකොට අපිට මේක මහ ගන්න හරිම පහසුයි. මහුම් දෙකක් ගන්න අවශ්‍ය නැහැ. අපිට එක මහුමෙන් මහ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මහුම අතේ වාටිය ඇතුළට රැලි කරගත්ත කොටස දාලා අපි පින්ස් වලින් වද්දව ගන්නවා. මේක අපි හරිම පරිස්සමෙන් හිමීට කරන්න ඕන. රැලි හෙට මෙහෙට වෙන්නේ නැති වෙන විදිහට අඟල් භාගයක් විතර අත කොටස ඇතුළට යන විදිහට මෙන්න මේ වගේ පින් කරගන්න පුළුවන්. අත් කොටස් දෙක මේ විදිහට පින් කරගෙන අපිට මේ පින්ස් ගහගත්ත ධාරයේ දිගේ මෙන්න මේ විදිහට මැෂින් එකේ මහ ගන්න පුළුවන්. මේ ක්‍රමයට කරනකොට හරිම පහසුයි. ඔයගොල්ලන්ට මෙහෙම දෙකක් ගහන්න අවශ්‍ය නැහැ. කෙලින්ම මුලින්ම ස්ලීව් බෑන්ඩ් එක නවලා එන කරලා අත කොටස එක ඇතුළට දාලා එක මෙහෙමකින් මේක මහල ඉවර කරගන්න පුළුවන්. එතකොට මේක ලස්සනට නීට් එකට ඔයගොල්ලන්ට ලැබෙනවා. දැන් අපි ගවුමේ ගොඩක් වැඩ ඉවරයි. උරහිස් මුට්ටු කරලා කර මහලා අත් දෙකත් මහලා ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න ඉතුරු වෙලා තියෙන්නේ සයිඩ් සීම් එක මහලා වාටිය මහ ගන්න එක. මෙන්න මේ විදිහට අපි අත කොටස සයිඩ් සීම් එක මෙන්න මේ විදිහට එකතු කරලා ඔයගලන්ට මතක ඇති මම බ්ලොක් එක අඳිද්දී අඟල් 3 කාලක් තියාගත්තා මහුම් වාසි විදිහට. අන්නේ අඟල් 3 කාල හරියටම අහු වෙන විදිහට තමයි අපි මේ සයිඩ් සීම් එක මහ ගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි අඟල් 3 කාලක් නැතුව අඟල් භාගයක් වගේ අල්ලලා මෙහෙවුවොත් එහෙම අපිට ගවුම ලොකු වෙනවා. ඒක නිසා හරියටම අඟල් 3 කාල මහුම් වාසි එන විදිහට තියලා අපි මේකේ දෙපැත්තෙම සයිඩ් සීම්ස් දෙක මහ ගන්නවා. මහලි වුණාට පස්සේ අපිට මේ අංශය මුට්ටුවත් පුළුවන් ඕවලොප් කරලා නිමා කරගන්න. එහෙම නැත්නම් මේකේ නූල් ගිහිල්ලා ගවුම් ගොඩක් කල් අඳින්න බැරි වෙනවා. ඒක නිසා ඕගොල්ලෝ මැෂින් එකක් නැත්නම් සිග්සැග් මැෂින් එකක් උනත් පාවිච්චි කරලා මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි සයිඩ් සීම්ස් රුත් මහුවට පස්සේ කරන්න තියෙන වාටිය මහ ගන්න එක. වාටිය මම මහන්න පටන් ගන්න මෙන්න මේ වගේ පිටුපස මැද්දෙන්. පිටුපස මැද්ද අපි සිපර කල්ලන්න අර වැඩිපුර කොටසක් තිබ්බනේ. ඒක මෙන්න මේ වගේ දෙපැත්තට තියලා අයන් කරගෙන මුලින්ම මම අඟල් භාගයක් මෙන්න මේ විදිහට නවලා වටේටම මහ ගන්නවා. උගලට මතක ඇති අඟල් එකමාරක් තිබ්බම මම වාටිය මහන්න. අන්න ඒකෙන් අඟල් භාගයක් මුලින්ම නවලා මම මේ විදිහට වටේට මහ ගන්නවා. මේ විදිහට වටේට මහලා ඒ අඟල් භාගෙ නැවුවට පස්සේ ඒකම නැවතත් අඟලක් ඇතුළට නවලා ආයෙමත් මම මෙහෙමක් ගහගන්න. මේ විදිහට දෙපාරක් මෙහෙවුවහම ඔයගොල්ලන්ට ගොඩක් නීට් එකට වාටිය මහ ගන්න පුළුවන්. රැලි ගහින්නවත් කිසිම ඇදයක් වෙන්නේ නැතුව හරිම නීට් එකට වාටිය මහ ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ආකාරයට මම අඟල් එකමාරක් තියෙන විදිහට ගවුමේ වාටිය මහ ගන්නවා. ඊට පස්සේ වාටිය මහලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ ගවුම හොඳට අයන් කරන්න පුළුවන්. එතකොට තමයි ගවුමේ හරියටම හැඩයන් පේන්නේ. දැන් මේ තියෙන්නේ වාටියක් මහුවට පස්සේ අපි මහලා ඉවර කරගත්ත ඇඳුම. ඔයගොල්ලන්ට පේනවා ඇති අත් කටවල්
අතේ ස්ලීව් බෑන්ඩ් එක ලස්සනට ඇවිල්ලා තියෙනවා. බෝරිච්ච අත ලස්සනට ගොඩාක්ම රැලි නැති වෙන විදිහට ලස්සනට අවශ්‍ය ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපේ කර පයිපින් එකත් ලස්සනට ඇවිල්ලා තියෙනවා. සිපර් එක අපි ඉන්විසිබල් සිපර් එකක් අල්ලලා තියෙන්නේ. ඒක නිසා ඇන්දට පස්සේ පිටිපසින් සිපර් එක පේන්නේ නැහැ. මේ විදිහට ඉදිරිපසින් සහ පිටපසින් ඩාට්ස් දාලා වාටි අඟල් එකමාරක වාටියක් තියලා තමයි මේ ගම මහගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක මහලා බලන්න. 60 පළල රෙදි ලිනන් රෙදි මීටර එකමාරකින් තමයි මම මේක මහගත්තේ. ඊටම සුළු වෙලාවකින් ඉක්මනට ලස්සනට ඔයගොල්ලන්ට මේක මහගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මහලා ඔයගොල්ලන්ට මොන හරි ගැටලු තියෙනවා ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මේ ගම මහලා බලන්න. මහලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න. එතකොට ඔයගොල්ලන්ට අලුතෙන් වෙන වීඩියෝස් ඉක්මනට බලා ගන්න පුළුවන්. ඉතින් මයික්‍රොසොෆ්ට් channel එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයගොල්ලෝ සියලු දෙනාටම ස්තුතියි. ඉදිරියේදීත් මම අරගෙන එන අලුත් වීඩියෝස් ඔක්කොටම එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.